මේ වීඩියෝකින් බලමු කොහොමද මොබිල් රීචාර්ජ් කාඩ් එකක් එහෙම නැත්නම් ෆෝන් කාඩ් එකක් හරියාකාරව දාගන්න කියන කාරණය ගැන මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එක ඕපන් කරගන්න. ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන තරුවයි 102යි තරුව ඩයල් කරලා ඔයාලගේ මොබිල් රීචාර්ජ් කාඩ් එකේ තියෙන පින් නම්බර් එක ටයිප් කරන්න. ඊට පස්සේ අන්තිමට ඔයාලා කොටු සලකුණ දාලා ඔයාලගේ මොබිල් සිම් එකෙන් කෝල් එකක් ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මොබිල් සිම් එක රීචාර්ජ් කාඩ් එකක් දාගන්නේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, මේ ගැන නොදන්න යාළුවෙක් ඉන්නවනම් එයාලට දැනගෙන ෂෙයා කරන්න. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.